15 Pro Max device එක. යා එක මාසයක වැටතුකින් iPhone 15 Pro Max එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම සුමියා විත් කොරියා YouTube channel එකට. ඉතින් මම අද බලන්න හදන්නේ brand new iPhone 15 Pro Max එකක් ගන්න කොරියාවේ දවස් කීයක් වැඩ කරන්න ඕනද? ඒ වගේම එක මාසයක වැඩේකින් ගන්න පුළුවන්ද? සහ ඒකේ price එක කීයක් වෙනවද කියලා. එහෙනම් ඉතින් අපි Apple Store එකට ගිහිල්ලා බලමු කොහොමද කියලා මිල ගණන්. එහෙනම් ඉතින් වීඩියෝත් එක්ක දිගටම රැඳී සිටින්න. අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා මිල ගණන් Apple Store එකට. ඉතින් මේ තියෙන්නේ Apple Store එක. අපි මේක ඇතුළට ගිහිල්ලා බලමු කීයක් වෙනවද කියලා price එක. මේ තියෙන්නේ Apple iPhone 15 Pro Max device එක. මේක titanium වලින් තමයි මේක housing එක එහෙම තියෙන්නේ. කැමරාවත් බලමු. ලැම්බේච් එක නම් කොරියන් වලින් තියෙන්නේ. කැමරාව නම් පට්ට quality. බලමු අපි මේකේ මිල කීයක් වෙනවද කියලා. මේ තියෙන මිල ගණන් ටික. iPhone 15 Pro Max එක වෙනවා 256 GB එක. මාන්නොන් 190ක් වෙනවා. ඒකේ 512 GB එක වෙනවා මාන්නොන් 220ක්. ඒකේ 1TB එක වෙනවා මාන්නොන් 250ක්. අනිත් iPhone device ටික ඒක වයි ගැන මම වීඩියෝ එකක් කරා. ඉතින් මම link එක දාලා තියෙනවා. ඒ link එකට ගිහලා ඒකත් බලන්න. මෙතන Apple watch තියෙනවා. අපි ඒකත් මිල බලමු. මිලිමීටර් 41ක
මාන 59යි ගණන් වෙන 59.9 ගණන්. ඒකම මිලිමීටර් 45 ඉත වෙනවා මාන 63.9 ගණන්. රයිට් එහෙනම් අපි බලමු කොරියාව එක මාසයක වැටුපකින් iPhone 15 Pro Max එකක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් 2024 වර්ෂයේ කොරියාවේ දෙන්න නියමිත වෙලා තියෙන්නේ මානෝන් 206ක වැටුපක් තමයි. ඒ කියන්නේ මූලික වැටුප. ඉතින් අපි සාමාන්‍යයෙන් OT පැය 50ක් වගේ කරොතින් මානෝන් 250කට එයා ගන්න පුළුවන්. එහෙම වුණොත් iPhone 15 Pro Max එකක් ඒ කියන්නේ 256 GB එකක් ගන්න පුළුවන්. 256 GB එක වෙන්නේ මානෝන් 190යි. ඉතින් අපිට ලේසියෙන්ම ගන්න පුළුවන් මානෝන් 250කට එයා සෙට් වෙන OT පැය 50 ගානක් වගේ කරොත්. ඉතින් මම ඉස්සරහට අනිවාර්යෙන් කොරියාවේ වැටුප් පිළිබඳ වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් ඉතින් මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම Sumiya with Korea YouTube channel එක subscribe කරන්න. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්. ජය වේවා.